Hi, ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ චේතනාස් කිචන් YouTube channel එකත් එක්ක තමයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා අපිට මේ ගත වෙලා දින වසංගත තත්ත්වයක් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලොන්ට අද හදන්න යන්නේ අපි චූටි කාලේ ඉඳන්ම කන්න ආස කරන රස කෑමක්. ඒ කියන්නේ චීස්. චීස් අපිට කඩෙන් ගන්න ගියාම ටිකක් මිල අධිකයි. ඉතින් අපිට මිල අඩුවේ පොඩි අමුද්‍රව්‍ය ටිකකින් ගෙදරදීම රස චීස් කෑලියට හදාගමු. ඉතින් අපි බලමු දැන් ඒකට මොනවද ඕන කරන්න කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් ලීටර් එකක්. ඒ වගේම සුදු විනාකිරි මේස හැඳි 3ක්, ජෙලටින් තේ හැඳි එකමාරක් හෝ 2ක්, සීනි තේ හැන්දක්, ලුණු තේ හැන්දක්. එහෙනම් අපි හදමු රස චීස්. බලමු මුලින්ම මොනවද කරන්න කියලා. මුලින්ම මම කරන්නේ මම ගත්ත ජෙලටින් එකට අපි ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් එකෙන්ම තේ හැඳි 2ක් මේකට දාලා මේ ජෙලටින් එක දිය කරගන්න. තේ හැඳි 2ක් මදි නම් අපිට තව තේ හැඳක් හෝ 2ක් එකතු කරගන්න පුළුවන් මේක දිය වෙනකන්. මේක නිවිච්ච කිරි නෙමෙයි මම ෆ්‍රිජ් එකෙන් ගත්ත කූල් කිරි තමයි තියෙන්නේ. දැන් මගේ ජෙලටින් ටික මම කිරි මේස හැඳි 4ක් කලවම් කරගෙන ඉවරයි. දැන් අපි ඒක පැත්තකින් තියලා අපේ කිරි ටික උණු කරගෙන ඉමු. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මුලින්ම අපිට කරන්න තියෙන්නේ අපි ගත්ත කිරි ටික මේ භාජනයට දාගන්නවා. මං කිරි ටික රත් කරන්න මැටි භාජනයක් තමයි අරන් තියෙන්නේ. මොකද ඇලුමිනියම් හැටි වලට දාන්න බෑ. අපි මේකට විනාකිරි එකතු කරන හන්දා. ගින්දර මේ වෙලාවේ බොහොම අඩුවෙන් තියෙන්න ඕනේ. අපි අඩු ගින්දරේ මේක හිමීට හැඳි ගන්න ඕනේ. ගොඩාක් කිරි ටික අපි රත් කරගන්නේ නැහැ. සාමාන්‍ය ගානට රත් වෙලා, ඒ කියන්නේ මේක වටේ සාමාන්‍ය පොඩියට බුබුලු වගේ එනකොට අපිට මේකට විනාකිරි අපි පොඩ එකතු කරනවා. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. අපි විනාකිරි පාවිච්චි කරන හන්දා කිසිම වෙලාවක ඇලුමිනියම් භාජනයක්, ඇලුමිනියම් හැන්දක් පාවිච්චි කරන්න එපා. මම ලී හැන්දකුයි මැටි භාජනයක් තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. කිරි ටික හිමින් රත් වෙනකන් ඔයගොල්ලෝ මේ වගේ හිමීට කලවම් කරන්න. දැන් අපි කිරි ටික ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ වටෙන් සාමාන්‍ය ගානට බුබු දාගෙන එන්නේ. මේක ගොඩාක් අඩු ගින්දරේ තියෙන්නේ. මේ වෙලාවේ අපි මුලින්ම කරන්නේ අපේ විනාකිරි වලින් එක මේස හැන්දක් අපි මුලින්ම එකතු කරනවා. මේ විනාකිරි මේස හැන්ද එකතු කරලා මේ වගේ අපි කලවම් කරන්න ඕනේ හිමීට. එකපාර මේ මේස හැන්ද තුනම අපි එකතු කරන්නේ. 3 පාරකට තමයි හිමීට අපි මේකට එකතු කරන්නේ. විනාකිරි එකතු කරන්න හේතුව වෙන්නේ කිරි මේක දැන් කිරි වතුරයිනේ අපිට තියෙන්නේ. කිරි වතුරේ වෙන් කරගන්න තමයි අපි මේ විනාකිරි එකතු කරන්නේ. එතකොට වතුර වෙනම කිරි ටික අපිට වෙනම කැටි ගැහිලා එනවා. මේක මේ වගේ ටික වෙලාවක් අපි පළවෙනි හැන්ද කලවම් කරලා ඊට පස්සේ පුළුවන් අපිට අපේ දෙවෙනි විනාකිරි හැන්ද මේකට ඒ වගේම එකතු කරන්න. දෙවෙනි හැන්දත් එකතු කරලා මේ වගේ හිමීට ටිකක් කලවම් කරන්න ඕන. දැන් මේ කිරි ටික කැටි ගැහිගෙන එන්නේ. දැන් අපි අන්තිමට අපේ තුන්වෙනි විනාකිරි හැන්ද මේකට එකතු කරගන්න. එකතු කරගෙන හිමීට මේ වගේ අපි කලවම් කරගන්න ඕනේ. අපේ කිරි ටික වතුර ටිකයි වෙන වෙනකන්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ කිරි එක කැටි ගැහිගෙන එනවා. මේ කිරි ටික වෙනම කැටි ගැහිලා වතුර ටික වෙන වෙලා තියෙන්නේ. දැන් අපිට මේ වෙලාවේදී ලිප් ඔෆ් කරලා මේ ටික පෙරා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු වතුර ටික කරන්නේ කොහොමද කියලා. දැන් අපේ කිරි ටික අපි රත් කරගෙන ඉවරයි. දැන් අපි බලමු ඒ හදාගත්ත ටික පෙරාගන්නේ කොහොමද කියලා. මම ඒ සඳහා මේ වගේ භාජනයක් අරන් තිනවා. ඒ වගේම පෙනේරයක් අරන් තිනවා. මගේ පෙනේරය නම් ටිකක් චූටි. ඔයගොල්ලන්ට පුළුවන් ලොකු පෙනේරයක් පාවිච්චි කරන්න. ඒ වගේම මම පෙරා ගන්න මේ වගේ කොටන් රෙද්දක් අරන් තිනවා. පිරිසිදු කොටන් රෙද්දක් අරගෙන මම එහෙම පෙනේරය උඩින් මේක තියලා ඊළඟට අපි හදාගත්ත චීස් එක මේකට හිමීට අපි දාගන්න ඕනේ.
රස්නේ පිටින් තියෙන්නේ අත පුච්ච ගන්න නැතුව හිමීට මේ වැඩේ කරන්න. මගේ පෙනේරේ පොඩි හන්දා අපි පොඩ මේක හිමීට පෙරා ගමු. දැන් මගේ ඉතුරු ටික මම මේකට හිමීට දා ගන්නවා. ඔයගොල්ලන්ට මේ ටික එකපාර පෙරා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගාව ලොකු පෙනේරයක් තියෙනවා නම්. මේ වගේ හිමීට වතුර ටික අයින් කරගන්න. දැන් මම මගේ අන්තිම ටිකත් මේකට මේ වගේ එකතු කරගන්න. දැන් අපි මේකට විනාගිරි එකතු කරානේ. ඉතින් දැන් මේකෙන් අපිට විනාගිරි සුවඳ එන හන්දා අපි මේකේ මුලින්ම තියෙන මේ වතුර ටික අයින් කරලා ඊට පස්සේ මද රස්නේ වතුරෙන් 3-4 පාරක් විතර අපි මේ චීස් ටික හොද ගන්න ඕනේ. එතකොට අර මේකේ තියෙන විනාගිරි සුවඳ ඉවත් වෙනවා. මුලින්ම අපි මේ වතුර ටික හොඳින් ඉවත් කරගෙන දැන් මගේ මුලින්ම තිබ්බ වතුර ටික මේකෙන් ඉවත් වෙලා තියෙන්නේ. ඊළඟට මම මේකට මේ වගේ මද රස්නේ වතුර ටික එකතු කරගෙන මේ වගේ හොඳට මේ චීස් ටික අපි හොද ගන්න ඕනේ. මේ වගේ 3 පාරක් 4 පාරක් අපි මේ චීස් ටික මද රස්නේ වතුරෙන් හොද ගන්න ඕනේ. එතකොට මේකේ තියෙන අර විනාගිරි සුවඳ විනාගිරි රස ඉවත් වෙනවා. ඔයගොල්ලන්ට විනාගිරි නැත්තම් මේකට දෙහි යොෂ ටිකක් යූස් කරන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම වතුර ඉවත් කරගත්ත චීස් ටික. දැන් අපිට කරන්න තියෙන්නේ මේ ටික ඔක්කොම මේ හරිම මෘදු වතුර ටික වෙන්නලා කිරි ටික විතර අරගෙන තියෙන්නේ. අපි දැන් මේ චීස් ටික බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් අපි දැන් මේවා ටික බ්ලෙන්ඩ් කප් එකට දාලා කොහොමද ඉතුරු ටික කරන්නේ කියලා බලමු. මේ වගේ අපි පෙරාගත්ත චීස් ටික ඔක්කොම බ්ලෙන්ඩ් කප් එකට මුලින්ම දාන්න. දැන් මගේ චීස් ටික මම බ්ලෙන්ඩ් කප් එකට දාගත්තා. දැන් අපේ ඉතුරු අමුද්‍රව්‍ය ටිකත් අපි බ්ලෙන්ඩ් කප් එකට දාලා මේක බ්ලෙන්ඩ් කරගමු. මුලින්ම මම කරන්නේ මම දිය කරගත්ත ජෙලටින් ටික මේකට දානවා. දැන් චීස් එකට මම ජෙලටින් ටිකයි සීනි ටිකයි ලුණු ටිකයි දැම්මා. ඉතින් මම මේ ටික බ්ලෙන්ඩ් කරගෙන එන්න. බ්ලෙන්ඩ් කරගෙන ඇවිත් බලමු ඉතුරු ටික කොහොමද කරන්න කියලා. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්ත චීස් ටික. ඔයගොල්ලන්ට පේනවනේ. දැන් අපි මේ ටික ලිපේ තියලා පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. දැන් අපි බ්ලෙන්ඩ් කරගත්ත චීස් ටික මේ වගේ non-stick pan එකකට දාගන්නකො. අපි දැන් දිය කරගත්ත චීස් ටික මේකට දැම්මා. ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගෙන මේකේ තියෙන මේ දියාරු ගතිය චුට්ටක් අඩු කරලා කුකු පේස්ට් එකක් එනකන් අපි මේක කලවම් කරගන්න. මේ දියාරු ගතිය එන්න අඩු වෙනවා රත් වෙනකොට. මේකට ඔයගොල්ලෝ non stick භාජනයක් පාවිච්චි කරන්න. එතකොට හරිම ලේසි ඇලෙන්නේ නැතුව මේක අපිට රත් වුණාට පස්සේ ගන්න පුළුවන්. චීස් එක හදනකොට මුලින් ඉඳලම ගින්දර නම් ගොඩාක්ම අඩුවෙන් තියාගන්න. ගොඩක් වැඩි කරගන්න එපා. එතකොට අපිට මේක හරියට හදාගන්න බැරි වෙනවා. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේක තික් වෙලා තියෙනවා. මේ වෙලාවේදී මේ වගේ ඝන පේස්ට් එකක් ආවට පස්සේ අපි ලිප් ඔෆ් කරලා මේක භාජනයකට බෙදා ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගෙන රත් කරගත්ත චීස් ටික. දැන් ඔයගොල්ලෝ මේ වගේ ගෙදර තියෙන ඔයගොල්ලන්ට ගෙදර ඕනම විදුරු භාජනයක් පාවිච්චි කරන්න මේ වගේ එච්චර උස එකක් වෙන්න ඕනේ නැහැ. දැන් අපි මේකට මම මේ චීස් ටික දාගන්නවා. මේ වගේ චීස් ටික දාලා ලස්සන්ට මේක පැතිලි කරගන්න.
ඉතින් අපි චීස් ටික ඔක්කොම මේ වගේ වීදුරු භාජනයට දාගෙන මේක උඩ ටිකක් නීට් කරගන්න මේ වගේ. වීදුරු දාගත්ත චීස් එක ඊළඟට මම කරන්නේ මේක හොඳට නිවුණාට පස්සේ මේ වගේ පොලිතින් පේපර් එකකින් රැප් කරනවා. මේක අපි අඩුම ශීතකරණයේ පැය 5ක් තියලා ඊට පස්සේ තමයි අපිට මේක ආහාරයට ගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් අපිට අපේ රසම රස චීස් එක කන්න. ඊට පස්සේ බලමු අපි කොහොමද චීස් එක කපලා කන්නේ කියලා. මේ තියෙන්නේ අපි හදාගත්ත චීස් එක. මේ බලන්න හැපි කව් චීස් එක වගේමයි මේ චීස් එක. හරිම සොෆ්ට්, ඒ වගේම හරිම රසයි. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ. හුඟක්ම සොෆ්ට්. ඉතින් මේ තමයි අපි හදාගත්ත රසම රස හැපි කව් රසම තියෙන චීස් එක. මේ තියෙන්නේ මං හදපු රසම රස චීස් එක. ඉතින් වැඩි මුදලක් වැය නොකර ගෙදරදී ලාභෙට අපිට මේ වගේ රසම රස චීස් එකක් හදන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් ගෙදරදී හදලා පවුලේ කට්ටියත් එක්ක රස විඳලා මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. page එක like කරලා නැත්නම් like කරන්න. ආයෙත් මේ වගේ තවත් රස කෑමකේ හම්බෙමු.